හලෝ යාළුවනේ ඔයාලට කොහොමද ඉතින් මම හිතනවා ඔයාලා හොඳින් ඉන්නවා කියලා. ඉතින් අදත් ජලා අලුත්ම වීඩියෝ එකක්. ඉතින් අද යන්නේ අවසාන එකට. අවසාන එක කියන්නේ ලොකු වෙළඳ සංකීර්ණයක්. ඉතින් ඒකේ ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රොනික පැත්තට යුනියුරෝ එකට තමයි යන්නේ අපි. යුනියුරෝ කියන්නේ ඒකේ ඇතුලේ ඉලෙක්ට්‍රොනික බඩුව, කැමරා, ෆෝන් නම්මන ඔක්කොම තියෙන්නේ. ඉතින් මට පොඩි බඩු වගේක් ගන්න ඒකට යන්න තමයි හදන්නේ. එහෙනම් අවසාන එක ඇතුලේ ගොඩක් වීඩියෝ ඉස්සරහට ගේන්න ඉන්නවා. අවසානයේ ගොඩක් ලොකු වෙළඳ සංකීර්ණයක්. ඒක ඇතුලේ අපි වෙනම වීඩියෝ ගේන්න. අද ගේන්න යුනියුරෝ එකේ වීඩියෝ එකක්. හරි යාළුවනේ ඇතුලට ගිහිල්ලා සෙට් වෙනවා. ඉතින් යාළුවනේ මම මාක්ස් එකක් දාගෙන ඉන්නේ. ඉතින් ඒක ඇතුළට නිකන් එන්න දෙන්න. ඔන්න ඉතින් අවසාන එක ඇතුළට ඇවිල්ලා තියන්නේ. මෙතන යාපැත්තේ තියෙන ඔන්න යුනියුරෝ එක තියෙනවා. හරි එහෙනම් අපි ඒක ඇතුළට යමු. We dance.
ඉතින් ගත්තා ලැප් එක අන්බොක්සින් කරා. ඉතින් හැම ලැප් එකකම එනවා වගේ පේපර් බොක්ස් ටික ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව charger cable එනවා මේකේම charger cables තියෙනවා. charger cable වලට අමතරව කිසිම දෙයක් නෑ මේකේ දීලා. ඉතින් charger cable එක ලැප් එක ඉතින් paper box ටික තියෙනවා. සෑම දැන් හැම එකකම අම්බර paper box ටික. ඉතින් අපි ගැන වෙනම ඊළඟ වීඩියෝ එකකින් අපි මේක කතා කරමු. මේකේ තියෙන දේවල් සහ මේකේ performance තියෙන්නේ කියන එක ගැන. ඉතින් අපි බලමු එහෙනම් ලැප් එක. දැන් ළඟට
හිතන්නේ මේක අපේ ෆිංගමාක් හිටින් නැති විදියට නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම අතර ගද්දී ටිකක් බරණක් තියෙනවා. ඉතින් මම ඒ ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න. මේක තමා මගේ පළවෙනි අන්බොක්සින් එක ගේමින් ලැප් එකක්. ඉතින් මම මෙතනින් එහාට මේක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම මේ ලැප් එක ගැන සම්පූර්ණ රිවිව් එකක් වෙනම වීඩියෝ එකකින් ගේනවා. ඉතින් සති දෙකක් විතර පාවිච්චි කරලා ඒකේ තියෙන පර්ෆෝමන්ස් එක කොහොමද කියන දේ මම ඔයාලට කියන්න ඊළඟ වීඩියෝ එකකින්. Lenovo Ideapad gaming laptop එකේ රිවිව් එකකින් අපි යන ඉස්සර වීඩියෝ එකේදී හම්බ වෙමු.